ඉංග්‍රීසි භාෂාවේ තියෙන දිගම වචනේ දන්නවද? මම පොඩි කාලේ ඉඳන් හිතාගෙන හිටියේ මගේ සර් ඉගැන්නුවේ ඇන්ටි ඩිස්එස්ටැබ්ලිෂ්මන්ටේරියනිසම් කියලා වචනයක් තියෙනවා. අකුරු 28ක් තියෙනවා. ඒක තමයි ඉංග්‍රීසි භාෂාවේ තියෙන දිගම වචනේ කියලා මම මේ වෙනකන් හිතාගෙන හිටියේ. නමුත් මේක ගැන හොයලා බැලුවට පස්සේ මට හම්බුණා ඊට වඩා දිග වචන 5ක් තියෙනවා ඉංග්‍රීසි භාෂාවේ. ඊට වඩා දිග වචන 5ක් තියෙනවා. එතකොට දිගම වචනේත් මේක නෙවෙයි. මම අද කියලා දෙන්න යන්නේ අපේ YouTube channel එකේ ඉංග්‍රීසි භාෂාවේ තියෙන දිගම වචන 10. පළවෙනි එක තමයි නියුමනෝ අල්ට්‍රා මයික්‍රොස්කොපික් සිලිකෝ වොල්කැනෝ කොනෝසිස් කියන වචනේ. ටිකක් කියව ගන්න අමාරුයි තමයි. නමුත් හිමිහිට ප්‍රොනන්සියේෂන් ප්‍රැක්ටිස් කරලා කියවුවොත් කියව ගන්න පුළුවන්. තව පාරක් මම කියන්නම්. නියුමනෝ අල්ට්‍රා මයික්‍රොස්කොපික් සිලිකෝ වොල්කැනෝ කොනෝසිස්. මේකට අකුරු 45ක් තියෙනවා. කොහෙවත් ස්පේසස් හිඩස් නෑ. තනි වචනයක් විදිහට කියවන්න තියෙන්නේ. ගොඩක් අය ඊළඟට අහන ප්‍රශ්නේ තමයි මොකද්ද මේකේ තේරුම කියන එක. ඇත්තටම මේකේ තේරුම සිලිකා ෆියුම්ස්, වොල්කැනෝ වලින් එන සිලිකා ෆියුම්ස්, ඇෂස්, ඊටාම කුඩා පාටිකල්, ඩස්ට් වගේ දේවල් ලංග්ස් වලට ගිහිල්ලා ලංග්ස් ඇතුලේ පෙනහළු ඇතුලේ ඇතිවෙන රෝගාබාධයක් වෙනුවෙන් බිල්ඩ් අප් කරපු නමක්. තව පාරක් කියන්න ඉංග්‍රීසි භාෂාවේ දිගම වචනේ නියුමනෝ අල්ට්‍රා මයික්‍රොස්කොපික් සිලිකෝ වොල්කැනෝ කොනෝසිස්. හිමිහිට කිව්වොත් නියුමනෝ අල්ට්‍රා මයික්‍රොස්කොපික් සිලිකෝ වොල්කැනෝ කොනෝසිස්. නියුමනෝ අල්ට්‍රා මයික්‍රොස්කොපික් සිලිකෝ වොල්කැනෝ කොනෝසිස්. අකුරු 45යි. ඇත්තටම පළවෙනි වචනේ අකුරු 45ක් තිබුණාට දෙවෙනි වචනේ ඒ අහලකටවත් ඇවිල්ලා නැහැ. ඒකේ අකුරු 36යි තියෙන්නේ. අකුරු 9ක්ම අඩුයි. දෙවනි දිගම වචනේ තමයි හිපොපොටමොන්ස්ට්‍රෝසස් ක්‍රිෆඩැලෆෝබියා. මම තව පාරක් කියන්න. හිපොපොටමොන්ස්ට්‍රෝසස් ක්‍රිෆඩැලෆෝබියා. මේකට අකුරු 36ක් තියෙනවා. ඇත්තටම මේකේ තේරුම තමයි සමාජශීලී වීමට ඇති බය. එක එක ෆෝබියාස් තියෙනවනේ. උස් තැන් වලට යන්න බයයි. ඒ වගේම විවිධ දේවල් වලට බයයි, හොල්මන් වලට බයයි, ස්ටේජ් වලට නගින්න බයයි, කතා කරන්න බයයි. ඒ වගේ එක ෆෝබියා එකක් තමයි මේක සමාජශීලී වෙන. සමාජයත් එක්ක එකසු වීමේ ඇතිවෙන බියක් තමයි මේක. ඇත්තටම ඇමරිකානු සයිකියාට්‍රික් ඇසෝසියේෂන් එක තාම ඔෆිෂියලි ඒ කියන්නේ නිල විදිහට මේක ෆෝබියා එකක් විදිහට නම් කරලා නැහැ. නමුත් මේක ඩික්ෂනරි එකේ තියෙනවා. ඔයගොල්ලෝ හොයලා බලන්න. මේක ඒ වගේ සමාජශීලී වීමට ඇතිවෙන බියක් තමයි මේකේ තේරුම. අපි යන්නේ දිගම තුන්වෙනි වචනෙට. මේ ඉංග්‍රීසි භාෂාවේ තියෙන තුන්වෙනි දිගම වචනේ අකුරු 34ක් තියෙනවා. supercalifragilisticexpialidocious. තව පාරක් කියන්නම්. supercalifragilisticexpialidocious. මේකේ අකුරු 34ක් තියෙන තුන්වෙනි දිගම වචනේ. මේකේ තේරුම තමයි ඇත්තටම සුපර් දෙයක්. ඒ කියන්නේ something really good. ඇත්තටම සුපිරි දෙයක් එකපාරට සුපිරි දෙයක් ගැන ඇති වෙන හැඟීම එක්ස්ප්‍රස් කරන්න පාවිච්චි වෙන වචනයක්. මේක ඕගොල්ලන්ට බලන්න පුළුවන් ඩිස්නි කාටුන්ස් වල, ඩිස්නි චිත්‍රපටිවල. ඒකේ නිතර මේ කාටුන් චරිත පාවිච්චි කරන වචනයක් තමයි supercalifragilisticexpialidocious කියන වචනේ. කියන්නේ සුපිරිම දෙයක් හම්බුනහම පාවිච්චි වෙන එකක්. මේක ඇත්තටම non-essential word එකක් කියලා තමයි කියන්නේ. අපි යමු හතරවෙනි වචනයට. pseudo hypoparathyroidist. ආය පාරක් කියන්නම්. pseudo hypoparathyroidist. ඒකේ අකුරු 30ක් තියෙනවා. මේකට කියන්නේ PPHP කියලා. PPHP කියලා කියන්නේ මේක ඇත්තටම ලෙඩක්. මේක ලෙඩක් කියන්නේ මේ ඇඟේ තියෙන හන්දි සහ වෙනත් මෘදු මාංශ පේශි තියෙනවනේ. මේ වගේ ඒවා හයි වෙනවා. ඝන වීම සම්බන්ධයෙන් ඇති වෙන ලෙඩක්. මේ ලෙඩේ නිසා අත් කොට වෙනවා, මූණ රවුම් වෙනවා, ඇඟ කොට වෙනවා වගේ ප්‍රශ්න ඇති වෙනවා. PPHP කියලා හඳුන්වන්නේ. pseudo hypoparathyroidist කියලා තමයි මේ වචනේ තියෙන්නේ. ඉංග්‍රීසි භාෂාවේ තියෙන පස්වෙනි දිගම වචනේ තමයි fluoroxyphiliphication.
ෆ්ලෝරොක්සිනෝසිනිහිලිෆිලිෆිකේෂන් මේකේ අකුරු 29ක් තියෙනවා. මේ අකුරු 29ක් තියෙන ඉංග්‍රීසි භාෂාවේ පස්වෙනි දිගම වචනේ. මේකේ තේරුම තමයි යම්කිසි දෙයක වටිනාකමක් නැහැ කියලා හිතන, එහෙම නැත්නම් එහෙම වටිනාකමක් නැහැ කියලා එස්ටිමේට් කරන පුරුද්ද හඳුන්වන්න තමයි මේ වචනේ පාවිච්චි කරන්නේ. ආයෙ පාරක් කියන්නම්. ෆ්ලෝරොක්සිනෝසිනිහිලිෆිලිෆිකේෂන්. ෆ්ලෝරොක්සිනෝසිනිහිලිෆිලිෆිකේෂන් 29ක් අකුරු තියෙනවා. අපි යමු ඊළඟ වචනයට. ඉංග්‍රීසි භාෂාවේ දිගම 6 වෙනි වචනේ තමයි anti disestablishmentarianism. මං කිව්වේ මම පොඩි කාලේ ඉඳන් හිතාගෙන හිටියේ මේක තමයි ඉංග්‍රීසි භාෂාවේ තියෙන දිගම වචනේ කියලා. මේකට තියෙන අකුරු 28යි. anti disestablishmentarianism. ඇත්තටම මේකේ තේරුම තමයි චර්ච් වල එහෙම නැත්නම් පල්ලිවල පල්ලියකට රාජ්‍ය අනුග්‍රහය ලැබුණාම ඒක නැති වෙන අවස්ථාවක් එනවා. ඒ රාජ්‍ය අනුග්‍රහය නැතිවීමට දක්වන විරෝධය සඳහා ඇති වෙන වචනයක්. ඒ දවස්වල මට මේක කියලා දුන්නා කිව්වේ මේවල හරි තේරුමක් නැහැ. දිගම වචනේ හැදිලා තියෙන කෑලි ගොඩක් එකතු වෙලා තේරුම ගැන කියන්න දන්නේ නැහැ කියලා. නමුත් මම මේක හොයලා බලපුවාම මට හොයාගන්න පුළුවන් වුණා තේරුම මේකයි කියලා. දැන් අන්තර්ජාලය තියෙනවා, ඊළඟට ඩික්ෂනරි තියෙනවා, ඔන්ලයින් ඩික්ෂනරි තියෙනවා. ඒ නිසා ඔයගොල්ලන්ට මේව ගැන හොයලා බලන්න පුළුවන්. මම කියන දේවල් ඇත්ත නැද්ද කියලා බලන්න පුළුවන්. මේවල ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම අපිත් එක්ක බෙදා ගන්න. මේට වඩා වෙනස් දිග වචනක් තියෙන්න පුළුවන්. තියෙනවා නම් අපිට අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. අපි යමු ඊළඟ දිගම වචනෙට. 7 වෙනි දිගම වචනේ. Honorificability dignitatis. ආයෙත් මම කියන්නම් අකුරු 27ක් තියෙන වචනේ. Honorificability dignitatis. මේක තනි වචනයක්. මේකේ තේරුම තමයි ඇත්තට මේක ප්ලූරල් වර්ඩ් එකක්. ගෞරවයක් කරා ළඟාවීමට යමෙක්ට ඇති හැකියාව හඳුන්වන පදයේ බහුවචන පදේ. යම් කිසි කෙනෙකුට ගෞරවයක් ඇචීව් කරගන්න, ගෞරවයක් ලබා ගැනීමට ඇති හැකියාවක් තියෙනවනේ. ඒක සඳහා යොදන පදයේ බහුවචන අර්ථය තමයි මේකේ තේරුම. අපි යමු ඊළඟට. ඉංග්‍රීසි භාෂාවේ 8 වෙනි දිගම වචනේ. Thyroparathyroidictomized. අය මම කියන්නම්. Thyroparathyroidictomized. මේකේ අකුරු 25යි තියෙන්නේ. මේකේ තේරුම තමයි අපේ තියෙන තයිරොයිඩ්, පැරාතයිරොයිඩ් ග්‍රන්ථි තියෙනවනේ. මෙන්න මේවා ශල්‍ය කර්මයකින් ඉවත් කරන්න පුළුවන්. මේ ඉවත් කිරීම සඳහා ලබා දීලා තියෙන වචනේ තමයි thyroparathyroidictomized. thyroparathyroidictomized. කියවලා බලන්න. අපි යමු ඉංග්‍රීසි භාෂාවේ තියෙන ඊළඟ දිගම වචනෙට. dichloro-difluoromethane. මේක ටිකක් සිම්පල් ගතියයි. කෙමිස්ට්‍රි කරන අයට මේක හොඳටම කිසි ප්‍රශ්නයක් නැහැ. dichloro-difluoromethane වචනේම තියෙන තේරුම. ඩයික්ලෝර කියන්නේ ක්ලෝරින් දෙකයි, ඩයිෆ්ලෝර කියන්නේ ෆ්ලෝරින් දෙකයි, මෙතේන්. ක්ලෝරින් දෙකයි, ෆ්ලෝරින් දෙකයි, මෙතේන් අණුවයි. එකතු වෙලා හැදිච්ච ද්‍රව්‍යයට තමයි මේක කියන්නේ. මේක ඇත්තටම වායුවක්. මේක වර්ණයක් නැති, ගිනිගන්නේ නැති වායුවක්. නමුත් අධික පීඩනයට ලක් කරාට පස්සේ මේක ද්‍රව බවට පත් කරන්න පුළුවන් වායුවක්. එතකොට ඒ වචනේ තමයි dichloro-difluoromethane කියන වචනේ. dichloro-difluoromethane. ඒකේ අකුරු 23ක් තියෙනවා. ඉංග්‍රීසි භාෂාවේ 10 වෙනි දිගම වචනේ තමයි incomprehensibilities. මේකේ අකුරු 21යි තියෙන්නේ. incomprehensibilities කියන්නේ ඇත්තටම කරන්න බැරි දේවල්, නොහැකියාවන් ගැන කියවෙන වචනයක්. මේවා හොඳට ප්‍රැක්ටිස් කරලා බලන්න. මේ තියෙන ඉංග්‍රීසි භාෂාවේ සුන්දර තැන්, විශේෂ තැන් අපි ඒවට එබිකම් කිරීමක් කරේ. මේකෙන් ඔයගොල්ලන් ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගැනීමේ ආශාව සහ ඒක ගැන තියෙන අධ්‍යයනය කිරීමේ ආශාව වැඩි වෙනවා. ඕගොල්ලෝ මේට වඩා වෙනස් දිග වචන තියෙනවද කියලා හොයලා බලලා යටින් කමෙන්ට් කරන්න. මම කියන්නේ බොරු නම් ඒකත් කමෙන්ට් කරන්න. නැත්නම් මේක ප්‍රැක්ටිස් කරලා ප්‍රොනවුන්ස් කරන්න try කරලා බලන්න. ඔයාගේ ප්‍රොනවුන්සියේෂන් ප්‍රැක්ටිස් දියුණු වෙනවා. මේ තමයි අද අපි ගැන්වුවේ ඉංග්‍රීසි භාෂාවේ දීර්ඝම වචන 10. අලුත් මේ වගේම විශේෂ දෙයකින් හම්බෙමු. ස්පෝකන් ඉංග්ලිෂ් ක්ලාස් YouTube channel එක subscribe කරලා තියාගන්න. Have a nice day.